හායි කොහොමද ඔයාලට එනවද මාත් එක්ක අද අනුරාධපුර යන්න? අපි දැන් අනුරාධපුරට ඇවිල්ලා ඉන්නේ. අපි මල් අරගත්තා. අරගෙන රුවන්මැලි මහා සෑය වන්දනාමාන කරන්න ගියා. එදා ගොඩාක් සෙනඟ හිටියා. අවුවේ පිච්චි පිච්චි තමා අපි හිටියේ. කකුල් පිච්චෙනවා අවුවට. ඊට පස්සේ අපි පහන් පත්තු කරලා එහෙම ශ්‍රී මහා බෝධියටත් වැඳලා ආවා. අපිට බස් එක හොයාගන්න බැරුව අපි ගොඩාක් වෙලා රවුම් ගැහුවා. බස් එක ගහපු තැනක අපිට වෙන පාක් එකට ගිහලා තියෙන්නේ. අතරමඟ අපිට හම්බුණා අපි වගේ කට්ටියක් වඳුරෝ. ඊට පස්සේ අපි මිහින්තලේ ඇවිල්ලා කෑම කෑවා. කෑම කාලා ඉවර වෙලා මේ මිහින්තලේ නගින්න තමා හදන්නේ. අපි දැන් හදන්නේ මිහින්තලේ ආරාධනා ගල උඩට නගින්න. ඇත්තටම නගිනකොට නම් බය හිතුණා. උඩට නැග්ගට පස්සේ නම් අවුලක් නැහැ. ඔය ඉතින් ආරාධනා ගල උඩට පේන අවට පරිසරය. ඇත්තටම හරිම ලස්සනයි. ඊට පස්සේ ඉතින් අපි ඇවිත් නෑවා. නාලා එහෙම ඉවර වෙලා අපි ඉතින් කයියක් දාගෙන හිටියා සුළඟ සනීපයි එතන. ඔන්න ඉතින් බස් එකට ඇවිල්ලා රෑ වෙලා ඉතින් සුපුරුදු පරිදි විනෝදය තමා. අපි ඉතින් නැටුවා. අදට වීඩියෝ එක ඉවරයි. අපි ගිහින් එන්නම්. බයි.